Okay. අපි අද එහෙනම් කතා කරන්නේ SDLC කියන පාඩම System Development Life Cycle second lesson එක. ඒකේ revision එකක් කියන්න හදන්නේ අපි. Revision, right? දැන් මේ revision එකේ අපි කතා කරන්න ඕනේ පුතේ SDLC කියන revision එක කතා කරන්නට ඕනේ ඒ පාඩම ගැන ඉස්සලාම. ඊට පස්සේ ඒ පාඩම ආශ්‍රයෙන් අපිට පේපර් එකේ අහලා තියෙන ප්‍රශ්න කීපයක් සාකච්ඡා කරමු බලමු මොනවද තියෙන ප්‍රශ්න කියලා. හරි? එහෙනම් බලමු අපි SDLC කියන්නේ මොකක්ද කියලා System Development Life Cycle කියන්නේ මොකක්ද කියන එක. හරි. ඒ පාඩම පෙරලා ගන්නකොද ඔයගොල්ලන්ගේ අතේ පොතේ තියෙනනේ කොහමද ඔයගොල්ලෝ ගා තියෙනවනේ. පාඩම පොඩ්ඩක් පෙරලා ගන්න. පාඩම පෙරලා ගන්න පොඩ්ඩක්. හරිද පෙරලා ගත්තද? හොඳයි අපි මෙතනදී SDLC පාඩමේ අර අපි කතා කරන්න තියෙන ඉස්සලාම මේකේ තියෙන ඔයගොල්ලන්ට පේනවා සිස්ටම් එකක් කියන්නේ මොකක්ද කියලා. සිස්ටම්. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා ඉන්ෆර්මේෂන් සිස්ටම් කියන්නේ මොකක්ද කියලා IS කියලා එනවා පාඩමක් තියෙනවා. අපි ඒකට ඉස්සලා බලමු SDLC කියන පාඩම මොකක්ද කියලා. right? එතකොට ඒකෙදි සිස්ටම් එකක් කියන්නේ මොකක්ද කියලා අපිට ඉගෙන ගන්න තියෙනවා. සිස්ටම් එකක් කියලා කියන්නේ එතකොට පද්ධතියක්. System is a subcomponents, a collection of subcomponents. Components කීපයකට එකතු කරලා හදන එක තමයි අපි කියන්නේ system එකක් කියලා. So it's a collection of subcomponents, but that subcomponents are working its own way, but all of them are working towards a common goal. So that is called system. So පද්ධතියක් කියලා කියන්නේ අනුපද්ධති කීපයක් එකතුවක්. මේ අනුපද්ධති කීපය එකට ආවේනික වෙන තමයි වැඩ කරන්නේ. ඒක ආවේනික විදිහට යාට ඕන විදිහට ක්‍රියාත්මක වෙනවා. හැබැයි ඒගොල්ලන්ගේ සෑම කෙනෙකුගේ අරමුණ වෙන්නේ හැම පද්ධතියකම අරමුණ වෙන්නේ එක අරමුණයි. ඒ නිසා අපි එකට කියනවා පද්ධතියක් කියලා. ඒතර අනුපද්ධති කීපයකට එකතු වෙලා නිර්මාණය වෙන පද්ධතියකට තමයි කියන්නේ අපි පද්ධතියක් කියලා. Right? So the collection of subcomponents are called system. Right? So that all are working together towards a common goal. Right? පොදු අරමුණක් සඳහා තමයි මේ සෑම කෙනාම වැඩ කරන්නේ. හරිද? එතකොට මේ ඕනම සිස්ටම් එකක තියෙනවා එක එලිමන්ට්ස් ටික. මත සිම්පල්ස් එක තමයි ඒ ඕනම සිස්ටම් එකකට ඉන්පුට් තියෙනවා. ඒකේ process වෙන්න ඕනේ. ඒක output වෙන්න ඕනේ. So every system has the input, process and output. ඒතර සෑම පද්ධතියකටම තියෙන්න ඕනේ මොකද්ද? ආදානයක්, ක්‍රියාවලියක් සහ ප්‍රතිදානයක්. ඒතර මේක තමයි ඉන්පුට් සිස්ටම් එකක තියෙන බේසික්ම මූලිකම කාර්යය. right? එතකොට අපි බලුවා අපේ පාඩම හරහා අපි විවිධ අවස්ථාවලදී විවිධ පද්ධති කියන්නේ මොනවද කියලා අපි ස්ටඩි කරා අධ්‍යයනය කළා. ඊට පස්සේ අපි බලුවා ඉන්ෆර්මේෂන් සිස්ටම් කියන්නේ මොකක්ද කියලා. තොරතුරු පද්ධතියක් කියන්නේ මොකක්ද කියලා. What is an information system? So information system is a system that provides the information requirements. Right? එතකොට තොරතුරු පද්ධතියක් කියලා කියන්නේ මිනිසාගේ තොරතුරු අවශ්‍යතා නිර්මාණය කර ගැනීම සඳහා භාවිතා කරන පද්ධතියකටයි. ඉතින් ඒකට තමයි අපි කියන්නේ තොරතුරු පද්ධතියක් කියලා. ඒත් මේ වගේ තොරතුරු පද්ධති ගොඩක් තියෙනවා. So basically we can divide into two: manual information system and computer based information system. කියන්නේ පරිගණක පාදක පද්ධති සහ
අත්‍යවුරු පද්ධති කියලා අපි කොටස් දෙකකට වෙන් කරනවා. So those two types of systems are here. Those two types of system we can get the information, but out of those two systems, what could be the important and very efficiency system that we are going to understand. So when we are tallying, when we are comparing those two systems, so we understand that the information system, the computer based information system is the best, right? Due to many reasons, right? එකක හේතු මත අපි ඉගෙන ගත්ත පරිගණක පාදක පද්ධතිය ගොඩක් හොඳයි අතිරු පාදක පද්ධතියට වඩා. ඒවට හේතු කීපකුත් අපි ඉගෙන ගත්තා. right? ඊට පස්සේ අපි ස්ටඩි කළා ඒ දෙකේ අතර වෙනස. That's why we call it information system is important than the the computer based information system is important than the manual information system, right? Because of the cost and speed and the continuous working style, and there are many reasons, many more reasons are there, right? Longevity. So there are many more reasons. Because of that information system, the computer based information is very important. So before we are going to make an information system by computer or the making programming, so we have to understand steps of all those preparing an information system. ඒ කියන්නේ පුතා අපි computer system එක හරහා යම් කිසි දෙයක් හදනකොට අපි කියන computer පරිගණක පාදක පද්ධතිය කියලා. ඒතර මෙතනදී පරිගණක පාදක පද්ධතියක් අපි නිර්මාණය කිරීමට පෙර අපි දැනගත යුතු කල යුතු කීපයක් තියෙනවා. අන්නේ ඒ දැනගත යුතු කල යුතු කීපයක් තමයි අපි කියන්නේ පද්ධති සංවර්ධන ජීවන චක්‍රය හරහා අපි ඉගෙන ගන්න. So we have to we studied that the computer based information is very important. Therefore we have to develop the computer based information system. So before we do that we have to consider some steps to follow. Those steps are called SDLC, system development life cycle. So that is what we are going to understand by step what could be that SDLC, system development life cycle. In some courses these same syllabus are understood like SAD. සමහර වලදී අපි SAD කියලා මේ පාඩම ඉගෙන ගන්නවා. System analysis and design. Same thing is called SDLC, system development life cycle. But in O level we are just going surface. අපි නිකන් O level උඩින් ගැන කතා කරනවා විතරයි කරන්නේ. නිකමට හරි අපි A level වලට ගියොත් ඊට වඩා පොඩ්ඩක් ගැඹුරින්. අපි ඩිග්‍රී එකට ගියොත් මේක ඉගෙන ගන්නවා ඊටත් එහා ගැඹුරින්. right? ඉතින් මේක වැදගත් පාඩමක්. ඒක නිසා මම කොහොමද already startup එකක් දීලා තියෙන්නේ ඉස්සරහට අපිට ඒවා කරන්න තියෙන නිසා. right? හොඳයි. අපි එහෙනම් බලමු මේ SDLC කියන්නේ මොකක්ද? ඒ steps මොනවද කියලා පළමුවෙන් හඳුනා ගන්න ඕනේ. okay. so පද්ධති සංවර්ධන ජීවන චක්‍රය සිංහලෙන් කියන්නේ. SDLC, system development life cycle. So there are some books you may find those SDLC in steps 4 steps. right? සමහර පද්ධති වල steps 4කින් මේක සමහර තැන් වල පොත්වල විස්තර කරලා දෙන සමහර කතුවරු. සමහර අය steps 8කින් විස්තර කරලා තියෙනවා. අපේ ආච්චුපතේ අපිට දීලා දෙනවා steps 6කින් මේක පැහැදිලි කරලා තියෙනවා. ඉතින් අපි ඒ නිසා steps 6 මොනවද කියලා ස්ටඩි කරන්න අධ්‍යයනය කරන්න අධ්‍යයනය කරලා තමයි අපි ඊළඟට ඒක හරහා එන ප්‍රශ්නට උත්තර ලියන්න වෙන්නේ විභාගයට අනුව. හොඳයි. පළවෙනි ස්ටෙප් එක තමයි identification of requirements. identification of requirements. අවශ්‍යතා හඳුනා ගැනීම. හොඳයි මට පළවෙනි ස්ටේජ් එක පොඩ්ඩක් ඔයගොල්ලෝ කියවලා බලලා ටක් ගාලා උඩින් මම අහන එක්කෙනාගෙන් මට ප්‍රශ්න ටිකක් කියන්න බෑ. පළවෙනි ස්ටෙප් එක පොඩ්ඩක් කියන්නේ පොඩි කැලේ දින කියව ගන්න ඉක්මනට. ඔව් පුතේ. ඇහෙන්නේ හයියෙන් කියන්න පුතා. මිෂෙල් හයියෙන් කියන්න පුතා මොකද්ද කිව්වේ? ඔයා කියන එක ඇහෙන්නේ නැහැ. හිමීට කියන්නේ. හයියෙන් පොඩ්ඩක් කියන්න. මම කරලා හැවුන දෙයක් කියන එක.
සර් page number page number එක දාන්නේ 57 57 57 57 හරිද හරිද ඉවරද right සවිතු කියමුද බලන්න අපි මේ මොකද්ද පුතේ ඕකේ පළවෙනි ස්ටේජ් එකේදී අපිට තියෙන්නේ දැනගන්න. ඒ කියන්නේ අපිට ස්ටඩි කරන්න තියෙන මොනවද පළවෙනි ස්ටේජ් එකේදී? පළවෙනි ස්ටේජ් එක තමයි identification of requirement. ඒ කියන්නේ අපේ කස්ටමර්ගේ requirement එක තමයි අපි එකෙන් හඳුනා ගන්න ඕනේ. ඒකට අපි feasibility report එකක් ගන්නවා. ඒ feasibility report එකෙන් අපි tailor කියලා category එකට බෙදලා ඒකේ T කියන්නේ technical, E කියන්නේ economical, L කියන්නේ loyal and O කියන්නේ operational and R කියන්නේ risk. ඊට පස්සේ අපි feasibility report එක approve වුණායින් පස්සේ අපි මේ project එක
ඉතුරු වැඩ කටයුතු ගැන සලකලා බලලා ඒකේ වැඩ කටයුතු ටික ඉවර කරනවා. හොඳයි. ෂෙවොන් මොකක්ද ඒ කීප එක තේරුණාද? මොකක්ද එකකින් අදහස් කරන්නේ? Against the identification of requirements අපි customer ගේ requirements identify කරගෙන ඒක investigate කරනවා. ඒ කියන්නේ document sample collection එකක් ගන්නවා. ඒ වගේ එක methods වලින් information gather කරගන්නවා. එහෙම හරි. සිතුම් කොහොමද කියන්නේ? first stage එක තමයි identification of requirements. ඒකෙදී අපි ඒ කියන්නේ අපි ඒ program එක හදලා දෙන එක්කෙනාගේ requirements ටික තමයි හඳුනගන්නේ. ඒකට අපි methods කිහිපයක් use කරනවා requirements ටික අඳුරගන්න. observations, interviews, questionnaires, document sample collection, prototyping කියන්නේ ඒ stages පහ. ඒ පහෙන් අපිට requirements ටික අඳුරගෙන ඒ අනුව අපි හදන්න ඕනේ program එක ගැන plan එකක් හදාගන්න පුළුවන්. චනුගේ ස්ටේජ් එක තමයි identification of requirements. ඒ කියන්නේ customer ගේ needs මොනවාද කියලා අපි හරියටම අඳුර ගන්න ඕනේ. customer ගේ needs වලට අවශ්‍ය කරන තොරතුරු ටික අපි collect කරලා එයාට ඕන දේ කරලා දෙන්න. අපිට දැන් අපෙන් ඇහුවොත් එහෙම explain the first stage of the SDLC කියලා අපි කොහොමද එතකොට පේපර් එකට උත්තර ලියන්නේ? කොහොම ලිව්වම අපිට ඇද්ද ඒ වගේ දෙයක් හිතන්න වෙනවා අපිට. නෙලින් කොහොමද කියන්නේ? There is a මුල්ම පළවෙනි identification of requirements. මේකේ මුලින්ම අපි ස්ටඩි කරන්න ඕනේ සිස්ටම් ඇන්ටිස්ට් බලනවා මේ සිස්ටම් එක කොහොමද හදන්න ඕනේ කියලා. ඒකේ අපි ස්ටෙප්ස් පහකින් gather කරන information. පළවෙනි observation, දෙවෙනි එක interviews, තුන්වෙනි එක questionnaires, හතරවෙනි එක documents sample collection, prototyping කියලා. ඊට පස්සේ developer විසින් customer ගේ ඕන requirement එක අරගෙන system එක develop කරනවා. මෙහෙමයි. දැන් අපිට first stage එකේදී ඔයගොල්ලෝ කීප ඔක්කොම හරි. දැන් අපි ඒක විධිමත්ව අපි සකස් කරගන්න ඕනේ පේපර් එකට උත්තර ලියද්දී. දැන් එහෙම ප්‍රශ්නයක් අහුවොත් උත්තර ලියන්නේ කොහොමද කියන එක. එතකොට first stage එක තියන්නේ අපිට requirements identifications. අපිට අවශ්‍යතා මොනවද කියලා හඳුනා ගැනීම. ඒ කියන්නේ අපි හිතනවා මට අවශ්‍යයි සිස්ටම් එකක්, information system එකක්, computer base. එතකොට දැන් මේ computer based information system එක හදන්න ඉස්සෙල්ලා මේ system එකේ ඇයි මොන වගේ අරමුණු සඳහාද කියන එක අපි හඳුනා ගන්න ඕනේ. ඒක තමයි පළවෙනි stage එකේ වෙන්නේ. right, identifying the requirements. අවශ්‍යතා හඳුනා ගැනීම. ඒතර එතනදී අවශ්‍යතා හඳුනා ගන්න නම් අපි පළමුවෙන්ම බලන්න ඕනේ මොනවද මේ බේසික් එක කියලා. ඒ කියන්නේ අපිට සිස්ටම් එකක් ඩෙවලොප් කරලා ඉස්සරහට යන්න ඕනේ. සිස්ටම් එකක් හදන්න ඕනේ. එහෙනම් පළමුවෙන්ම අපි හඳුනා ගන්න ඕනේ මේ පද්ධතිය කළ හැකි පද්ධතියක්ද කළ නොහැකි පද්ධතියක්ද. මේ we have to understand whether this requirement is okay, we can do it or not. So we have to feasibility it. I mean, we have to understand it whether it is workable, whether it is it can be done. So that is what we have to understand first. So for that, what we have to do is we have to get a feasibility report on the requirement or the problem, right? අපි මේ අදාළ ගැටලුව පිළිබඳව අපි සක්්‍යතා වාර්තාවක් ලබා ගන්න ඕනේ. So that means whether we can forward with this, we can go ahead with these questions to do that one. So that is what we call first listen. Therefore, we have to understand by many techniques are there. By using those many techniques, we can understand whether these requirements can be fulfilled, right? So for that, as he told, TELO, there is it's called TELO.
So the TELO is used to identify the requirement of the feasibility. TELO. So whether the requirement is okay with technically තාක්ෂණාත්මකව මේ තාක්ෂණ පැත්තේ මේ වැඩේ කරන්න පුළුවන් දෙයක්ද? whether the economical මේක ආර්ථිකම පැත්තෙන් කරන්න පුළුවන් දෙයක්ද? නීතිමය පැත්තෙන් කරන්න පුළුවන් දෙයක්ද? ප්‍රායෝගිකව කළ හැකි දෙයක්ද? ඊළඟට රිස්ක් එකක් තියෙනවා නම් ඒ රිස්ක් එක කොයි ආකාරයේ රිස්ක් එකක්ද? මේවා අපිට මේවා ටැකල් කරන්න පුළුවන්ද? මේවා ඕකේද? If this report is okay, only we can go ahead with the system, right? Without that we don't go, right? If this requirement is okay, we call feasibility requirement, feasibility study. So after this report is okay, if the report is workable, then we are going to identify the requirements of the problem. So in that case, we have to understand whether we have to observe this question, so the problem thoroughly. We call it analyze it, right? So to analyze that one, we have to have a information about the system, the present system. In order to develop a proposed system, we have to know about the present system. So that means we have to identify the present system as well as the requirements. නේද? අවශ්‍ය වර්තමාන කාලයේ තියෙන පද්ධතිය හඳුනා ගැනීමක් කරන්නට ඕනේ අලුත් පද්ධතියක් හදන්න යන්න. ඒතකොට අපි බලන ඉස්සලා මේ පද්ධතිය අපිට හැදිය යුතු හැදිය හැකි පද්ධතියක්ද කියලා සක්්‍යතා වාර්තාවක් කරගෙන. එහෙම හදන්න පුළුවන් නම් අපි මොකද කරන්නේ? මේ සක්්‍යතා වාර්තාව මත පදනම් වෙලා අපි මේ පද්ධතිය වර්තමාන පද්ධතිය පිළිබඳව තොරතුරු අධ්‍යයනය කරන්නට ඕනේ. නේද? අධ්‍යයනය කරනවා. අධ්‍යයනය කරන්න අපි විවිධ ක්‍රම පාවිච්චි කරනවා. ඒ වලින් කීපයක් තියෙනවා. So we have to understand the present situation in order to in order to propose a design system, right? Propose a new design system. So what is that? First one is observing. So now what the system is going on presently, we have to observe it. We have to look at it. By looking at, we can understand what is about system. And then interviewing. So we can get the idea interviewing. What do you mean by interviewing? Interviewing in the sense not like an interview in the interview for the job. No, not like that. So interview means asking questions and getting informations. So there are many ways of interviewing that one, right? We can interview group. For example, අපි හිතමුකෝ ස්කෝල් එකට ගිහලා ඉන්ටර්විව් ගන්න අපිට පුළුවන් පන්තියකට ගිහලා පන්තියේ ළමයිත් එක්ක කතා කරලා තොරතුරු ගන්න මුළු පන්තියෙම. So it's a group of the people where we can interview them. Or sometimes individually පුජ්‍යලිකව කතා කරලා තොරතුරු ප්‍රශ්න අහලා තොරතුරු ගන්න පුළුවන්. නේද? Or else interview can be done with an sample interview. What do you mean by sample interview? I take what do you call grade 9 one person, grade 8 one person, grade 10 one person, grade 11 one person, and then we discuss it, we interview it. So grade 10 one person means that person is representing the whole grade 10. Therefore we call it sample. We take sample of them and again we are getting the discussions. So that also can be done to get the information, because that one person is representing the certain group. So that can be happen, right? Something like that, right? දැන් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලන්ගේ ස්කෝලවල එහෙම PTA කියලා තියෙනවා, parents teacher association කියලා නේද? ඒතර එක පන්තියක ළමයි ගුරුවරු දෙන්නේ මේ දෙමව්පියෝ දෙන්නෙක් නියෝජනය වෙනවා ඒ සමිතියට. ඒතර ඒ දෙන්න තමයි ඒ මුළු පන්තියම නියෝජනය කරන්නේ. අන්න ඒ වගේ නේද? අපිට නියෝජනය කරලා ගන්න පුළුවන්. අන්න එහෙම තියෙන ඉන්ටර්වියු වලට. In the same manner, we can get that information about the questioning, right? Questions. We can give a questionnaire. Questionnaire means not by asking orally, by we are giving that written, right? Making questions, sample questions, very small questions,
and we give them to write down it and answer it. ඒ ප්‍රශ්න පත්‍රය නිකන් හිතන්න එපා නිකන් අර විභාගයට යන ප්‍රශ්න පත්‍රයක් වගේ කියලා. එහෙම නෙමෙයි. questionnaires කියලා කියන්නේ බොහොම සරල දෙයක්. ප්‍රශ්නෙත් අහලා උත්තරෙත් දෙනවා අන්ඩර්ලයින් කරන්න තියෙන මේ වගේ දේවල්. නේද? ඔබ පාසලට යන මාධ්‍ය කුමක්ද? යටින් ලියනවා මෝටර් සයිකලයෙන්, බයිසිකලයෙන්, පයින්, වෑන් එකෙන්, මහජන සේවයකින්. මේ සේවාවකින් කියන්නේ බස් පාරේ බස් එකකින්. ඉතින් අපිට තියෙන්නේ අරක කියුවා මම යන එක මොකද්ද ඊට ගහුවා. අන්න ඒ වගේ ක්වෙස්චන් එකක් තමයි තියෙන්නේ. එතකොට questions නිර්මාණය කරද්දී පුතේ වෙන තියෙන වර්ග කීපයක්. questions වර්ග කීපයක් තියෙනවා. close ended, open ended, pyramid questionnaires ආදි වශයෙන් ගොඩක් තියෙනවා. අපිට මෙතනට අදාළ නෑ ඒවා. නමුත් එහෙම ඒවා අපිට තියෙනවා කතා කරන්න right. එතකොට questionnaires හදලා අපිට පුළුවන් දෙන්න. දීලා ප්‍රශ්න නිර්මාණය කරගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් document sample ගන්න. ඒ කියන්නේ මොකද්ද? දැන් වර්තමාන සිස්ටම් එක වර්තමාන පද්ධතියේ තියෙන ගිහිල්ලා ඔෆිස් එකට ගිහිල්ලා අපි අහනවා ඔයගොල්ලන්ගේ තියෙන ලියකියවිලි මොනවද කියලා අපි අධ්‍යයනය කරනවා. ඇයි මේ ලියකියවිලි අධ්‍යයනය කරන්නට ඕනේ? කම්පියුටර් අලුත් හදින් හදන කම්පියුටර් බේස් සිස්ටම් එකෙන් ඒවත් කරන්නේ ඒකෙන්ම තමයි. දැන් හිතන්නකෝ ආයතනයක කියලා ඒගොල්ලන්ගේ මොන හරි ආයතන ඇතුළේ තියෙන බඩුවක් එළියට දානවා නම් එළියට යවනවා නම් තර මේ එළියට යවද්දී අර අපි කියනවා ගේට් පාස් එකක් දානවා කියලා. මැනේජර් ලියනවා අහවල් පුජ්‍යලයා අහවල් බඩු ටික අහවල් තැනට ගෙනියනවා කියලා. ඒතර ඒ ගේට් පාස් එක අරගෙන ඇවිල්ලා සිකියුරිටි දුන්නොත් තමයි සිකියුරිටි එතනින් තමයි යාව එළියට දාන්නේ. නැත්නම් සිකියුරිටි එළියට දාන්නේ නැහැ. මොකද සිකියුරිටි දන්නේ ඔය හොරෙන් බඩු අරන් ඇවිල්ලා කියලා. ඒතර මැනේජර්ගේ අස්සන සහිතේ පාස් එක තියෙනවා නම් තමයි සිකියුරිටි බලලා ඊට පස්සේ සිකියුරිටි සීල් කරලා ඒකෙන් කොපියක් එයා තියාගෙන තමයි අර බඩු ටික එළියට දාන්නේ. නැත්නම් යවන්නේ නැහැ. ඒකට කියන ගේට් පාස් කියලා. ඊළඟට අපි මොන හරි ඕඩර් කරන්න ඕන නම් පර්චේස් ඕඩර් එකක් දාන්න PA එකක්. right? PO එකක් දාන්නනේ පර්චේස් ඕඩර් එකක් දාන්න PO ඕඩර් එකක් දැම්මට පස්සේ තමයි යන්නේ. ඒතර PO ඕඩර් එක දාන්නේ කොහොමද? අපේ POන් ගිහලා පර්චේස් ඕඩර් අරන් ගිහලා අදාළ කම්පැනිට දුන්නාට පස්සේ ඒ කම්පැනි ඒ ඕඩර් එකට අනුව පස්සේ අපිට බඩු යවනවා. එහෙමද කරන්නේ. ඒතර අපි ඒවා දැනගෙන තියෙනවනේ අලුත් සිස්ටම් එකට. ඒතර PN කෙනෙක් ඕනේ නැහැ එතකොට. අපි අලුත් සිස්ටම් එකෙන් ක්‍රියේට් කරන අර වගේ PO එකක් purchase order එකක් ඒක ක්ලික් කරපු ගමන් කෙලින්ම අදාළ ආයතනයේ ඊමේල් එක කරා යනවා එතනට. එහෙම යවන්න හදන්න පුළුවන්. ඒතර අපි අලුත් සිස්ටම් එකෙන් ක්ලාර්ක්ලා ඕනේ නැහැ. නැත්නම් PN කෙනෙක් ඕනේ නැහැ. ඒව අරන් යන්න අපි මේකෙන්ම හදන්න ක්‍රමයක් හදනවා. අන්න ඒ වගේ අලුතෙන්. එහෙමනම් එහෙම හදන්න නම් පුතේ අපි පළමුවෙන්ම දැනන් තියෙන වර්තමාන පද්ධතියේ කොයි වගේද හැසිරෙන්නේ කියලා. ඒකෙන් තමයි අපි බලන්නේ. ඒතර අපිට ඩොකියුමන්ට්ස් වල අවබෝධය තියෙන්න ඕනේ. ඒ වගේම ඒ ડોකියුමන්ට් අවබෝධ තියෙන්න මොකද ඩේටාබේස් ඩෙවලොප් කරන්න යද්දි දත්ත ඩේටාබේස් ඩෙවලොප් කරනකොට අපිට දැනගන්න ඕනේ ඒ අදාළ ડોකියුමන්ට් එකේ තියෙන කරුණු මොනවද මේ කරුණු වලට අනුව අපි ෆීල්ඩ්ස් නිර්මාණය කරන්නට ඕනේ ඒ අපි දාන දත්ත ගිහිල්ලා ඩේටාබේස් එකේ රැඳෙන්නට ඕනේ එහෙනම් ඒ ඩේටාබේස් එක හදද්දී මොන වගේ ඩේටා ටේබල් දෝනේ ඒ ඩේටාබේස් එකේ ඒ ටේබල් වල තියෙන ෆීල්ඩ්ස් මොනවද so we'll have to understand that so without knowing those interior documents right so the system designer cannot design what are the databases should be available what are the fields available what are the tables for the certain database should be available no so if the database table is there for the table field is available but we don't know what kind of data type should be there to understand that we have to follow up the present systems document or the present system architecture then only we can use all those things to the new proposed system right therefore we have to understand them and the next one is to get the understand about those things is a prototype so what do you mean by prototype sample right so sample අපි දමුකෝ මට කියනවා හදන්න කියලා ආයතනයේ යම්කිසි සිස්ටම් එකක් මං ගිහ ලොක්කයන් ගම කොයි වගේ දේකට ඕනේ කියලා ලොක්ක මෙලෝදියක් දන්නේ නැහැ ලොක්ක කියන මට ඔවා තේරෙන්නේ නැහැ මට ඕනේ කොහොම හරි කම්පියුටරේට ගිහිල්ලා මගේ වැඩේ කරගන්න. එයා කියන්නේ එච්චරයි. ඉතින් කොහොම හරි කිව්වට බෑනේ අපි දන්නේ නැත්තම් නේ. So they have to give an idea for us no. So I am going to develop a system for you and if you are not giving me ideas and answer then how can I develop it? නේද? ඒ නිසා අපි අයන් අරතොට යා මොනවද එයා දන්නේ නැහැ. Because they have a lack of knowledge in the IT, right?
digital divide is available there. Digital divide දැනුමක් නෑ. එතකොට මොකද කරන්නේ? So what we have to do is we have some idea of what the present situation. So we know what sort of a system is this. So what we do is, as a designer, we get that similar computer system earlier we have done, and we show them. අපේ මේ අහවල් තැනට මේ වගේ ආයතන තියෙන. එතන මේ වගේ ඉස්සර හැදුවා. මෙන්න මේ වගේ හැදුවේ. මෙන්න මෙහෙමයි තියෙන්නේ. ඒක වැඩ කරන්නේ මෙහෙමයි කියලා අපි යාට ඒ කරන විදිය කියා දුන්නාම එයාට එනවා යම්කිසි අයිඩියාවක්. මට ඕනෙත් මෙහෙමයි. හැබැයි ඒකේ මට මේ කැලල ඕනේ නැහැ. මේ කැලල තමයි ඕනේ. So then he tries to give us that information. So that is the way that we can find out some information from the customer. So by using all those things, we have to gather the information of the present situation in order to what? In order to design the proposed system, right? එහෙනම් පැහැදිලිද පළවෙනි එක මොකද්ද කියලා? first stage එකේදී මොකද්ද වෙන්නේ? First we have to understand whether it is feasible or not by taking the feasible study. If it is okay, then we are going to find out all the informations. That means to analyze the problem. In order to analyze the problem, we are going to have some sort of techniques, questionnaires, discussions, observations, prototypes, and so on. There are many things. So we understand by all those we get the information understanding, right? So that is what the first stage. Okay? Hari. දැන් මම පොඩි question එකක් දෙනවා. Right? I need you to write that answer as you are writing in the O level. O level වලට ලියන විදිහට දැන් මම ප්‍රශ්නයක් දුන්නාම ලියන්න බලන්න. බලමු කොච්චර දුරට ඔයගොල්ලන්ට මේ අදහස කැටි කරලා නිර්මාණය කරලා තමන්ගේ මනසට අරගෙන ඒක වාක්‍ය වලට දාලා ප්‍රශ්නට ගැලපෙන ආකාරයෙන් උත්තර ලියන්න පුළුවන් වෙන්නේ කොහොමද කියලා බලමු. පළවෙනි ප්‍රශ්නය. එක ප්‍රශ්නයයි දෙන්නේ. එක ප්‍රශ්නයයි වැඩි පහක්වත් දෙන්න බෑ කාලේ. right? පළවෙනි ප්‍රශ්නය. ලියා ගන්න. Explain the first stage of SDLC. Explain the first stage of SDLC as you are a system analysis. As you are a system analysis in a company. As you are a system analysis in a company. හරි try කරමු බලන්නකො.
right ඇති කාලේ උතේ කාලේ ඇති ෂෙවන් ඔයාලට කියන්න පුළුවන් දාලිය පිටික Sure. Uh, in a software development life cycle, there are 5 stages, but most important step is first one. පුතා We can පුතා call it how as many identification of requirement. how many stages are there? 6 stages. You said 5 stages, no? Yes. We can call it as identification of requirements. First of all, we have to get a feasibility report and make sure if it is approved technically, economically, legally, operationally, and check if there are any risk. Moreover, we have to gather information in several methods: observation, interviews, document sample collection, prototyping. The main part is we have to fulfill the needs of the user, and also in this stage we have to assess system analysis. Okay. Hari Situm? At this stage, the system analysis can study the ongoing system, and according to that, he can identify new requirements which are supposed to be inserted to the system. By methods like teller and the 5 basic methods in the textbook, namely observation, interviews, questionnaires, document sample collection. පුතා මොකද 5 basic methods කියලා කිව්වේ? Observation, interviews, questionnaires, document sample collections, prototyping. When you are talking about the 5 methods, then they may think about all the steps of the SDLC. So be careful, right? When you are saying the following, there are 5 methods of කියලා කිව්වොත් සමහරට මතක තියාගන්න mistakenly මේගොල්ලෝ හිතයි ඔය ඒගොල්ලෝ කියන්නේ SDLC එකේ 5 step එකක් තියෙනවායි කියලා. එහෙම එකක් නැහැ. හරි? එහෙමනම් ඔයගොල්ලෝ පැහැදිලිව මෙන්ෂන් කරන්න ඕනේ in this stage there are 5 way of finding the informations of the present situation. මේ වගේ මොකක් හරි දාන්න 5 steps වගේ ඒවා දාන්න. මොකද අර steps කියන වචනේ ඒ වගේ වචනේ ඒගොල්ලෝ හුරු වෙලා තියෙන්නේ SDLC එකේ තියෙන steps වලටයි. එනිසා අපි අර එයාව ඒක ඊට පස්සේ මම දාලා තියෙනවා මේ සිස්ටම් ඒ පළවෙනි ස්ටේජ් එක අයිඩෙන්ටිෆයි කරගන්න. එනට දැන් අර කමන්නේ කියන්නකො මට කියන්නකම් මෙහෙමයි මට කියන්නකම තියෙන්නේ අපි වචනයකින් පවා එක්සැමිනේව හොල්මන් කරවන්න එපා. එහෙම කරොත් එක්සැමින උත්සාහ කරනවා අපිව අපේ ලකුණු කපන්න. ඒ කියන්නේ එයා හොල්මන් වුණා මෙයාට ඕනේ රටක් ගාලා බල දාන්නනේ. ඒ නිසා අපි හැම වෙලෙම උත්සාහ කරන්න ඕනේ අර වචන මාලාව සහ ඒක පොඩ්ඩක් හරියට බැලන්ස් කරගෙන යන්න. හරිද? එහෙම නැතුව ඔයා කිව්වක වැරදි කියලා මට කියන්න පුළුවන් කමක් නැහැ. හරි? ඒකින්ද වචන චුට්ටක් හදාගන්න. හොඳයි. කියන්නකෝ පුතේ. Teller and 5 basic methods in the textbook, namely observation, interviews, questionnaires, document sample collections, prototyping. The system can be identified simply and easily to the system analysis and makes the part for a new system. Okay. Pravishka. මොකද පුතේ බරක් උනේ? මේ අද මේ බරක් වුණා. හරි කියන්න පුතේ බං. ආවර තේරුණාද මං කරන්න කිව්ව එක? මොකද සර්? මං කරන්න කිව්ව එක තේරුන්නේ නැද්ද? තේරුණා සර්. කියන්න බං. The first stage of SDLC is identifying requirements. Identifying requirements means understanding the needs of the customer. First of all, before taking in a project, we have to do a feasibility test. If the reports are approved, we can move on and gather information. We can gather information by observation, interviews, questionnaires, document sample collection, and prototypes. By completing these stages, we can identify our customer's requirement. Okay, right.
කවුද තව ඉන්නේ සෙනන්ට බෑනේ එතකොට 7 කිව්වා 7 කිව්වා නෙලින් The first stage of SDLC is identification of requirements. That means when developing a new system, as we are the system analysts, first of all we want to make a feasibility report as follows: tell technically, economically, locally, operationally risk. After that, we want to collect information from the customer by several methods as follows: observation, interviews, questionnaires, document sample collection, and prototyping. By this, we can develop the new system according to the information we gather. ඕකේ අපි ඊළඟ බලමු බලන්න කවුද සවිතු We have to get the customer requirements from the customer and give him or her to a feasibility report in order to accept or not the risk system. Feasibility report of the method can be seen as follows: technical, economical, loyal, operational, and risk. Once the feasibility report is accepted, we have to work on the project. During the project, we have to gather more information from the customer, like observing him, interviewers, questionnaires, document, sample collection, and from prototyping. අපිට මෙහෙම දෙයක් තියෙනවා ඔතනදී ඕගොල්ලෝ ඔයාලි මොකද්ද කරන්න කියන එකත් පොඩ්ඩක් විස්තර කරන්න පුළුවන් නම් හොඳයි. දැන් ප්‍රොටෝටයිපින් කියලා කිව්වහම ප්‍රොටෝටයිපින් කියන්නේ මොකද්ද? සාම්පලින් කිව්වහම එහෙම නැත්නම් අපේ මේ මොනවාද මේ එහෙම පොඩ්ඩි විස්තරයක් දාන්න පුළුවන් නම් හොඳයි. දැන් ඔක ලියද්දි හරිද? ડોකියුමන්ට් ඔබ්සර්වේෂන් කියන එක මොකද්ද? දැන් මොකද ඔයගොල්ලෙන් අහන එක ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ අපි විස්තර කරන්න බෑ. ඉතින් අපිට පුළුවන්කම තියෙන වාක්‍යයෙන් හෝ දෙයකින් විස්තර කරන්න. ගොඩක් වටිනවා ඒක. මෙහෙම දෙයක් වෙන්න ඕනේ. දැන් අපි ගන්නවා රයිට් මෙටෙලෝ කියලා ලියනවා. ලියද්දි ඔයගොල්ලෝ මේක ලියද්දි මේ වගේ ලියලා මේ මිරක් ගහලා මේ ඉස්සරහින් මේ මොකද්ද කියලා ලියන්න. ඊට පස්සේ ඊළඟ පේරියට යනවා මෙතනින් නේද? ඊට පස්සේ අපි කියනවා document observation. document observation. The document observation කියන්නේ මොකද්ද කියලා චූටි වාක්‍යකින් හෝ දෙයකින් ඒක පැහැදිලි කරන්න. වැඩි කාල ගන්න එපා. right? මෙන්න මේ ආකාරයේ අර පේපර් එකේදී දැක්කහම ටිකක් මෙතනොල් එක පේන්න ඔයගොල්ලෝ වාක්‍ය ලියන්න ඕනේ. මම දැන් ලියන එක බැලුවේ නේ. ඔයගොල්ලෝ කියගෙන තමයි මම අහන් හිටියේ. සමහරට ඔයගොල්ලෝ ඒ වගේ ලියලත් ඇති. But when you are doing that, there should be a way that the examiner can please to see that page. Right? ඒකොල්ලෝ ලියපු එක දෙය බලන්න ආසයි වෙන විදිහට ඔයගොල්ලෝ ඒක පැහැදිලි කිරීම කරා නම් ගොඩක් හොඳයි ඈ. හොඳ අවුලක් නැහැ. ඔයගොල්ලෝ ලියලා තියෙන එක හරි මැටර් එක හරි. සවිත්‍රි කිව්වා. චානුගේ කියන්න බෑ. චානුගේ Identification of requirements. The first stage of SDLC is identification of requirements. It means fulfilling our customers' needs. We have to analyze customers' problems clearly and fulfill them in step by step. The developer have to collect information to fulfill the needs of the user. There are few methods of gathering information like observation, interviews, questionnaires, document sample collection, and prototyping. Observation means making assumptions of the problem. Interviewers means discuss the problems and it is useful to identify personal requirements. Questionnaires means analyze and understanding the needs. The maintenance of the reports and files are for document sample collection. And last is prototyping. It means feedback and comments. For example, records and samples. By this, we can identify our customers' problems clearly. right ඒක අවුලක් නැහැ. අපි ඊළඟ කවුද කිව්වේ තව ඉන්නේ? ඔක්කොමලා කිව්ව නේද? රවිෂ්ක කිව්වද නෑනේ? කිව්වා. right හරි. නෙලින් කිව්වනේ right. සෙනන්ට කියන්න බෑද? සෙනන් ඉන්නේ යටතනක ඒකින්ද අද බෑ. හොඳයි. අපි ඊට ටිකක් බලමු පුතේ එහෙනම්.
දැන් ඔය වගේ ඔයගොල්ලෝ පොඩ්ඩක් බලන්න. දැන් ඔහොම කියවලා කාපා කරලා පාඩම් කරලා ඊට පස්සේ ඔය වගේ වාක්‍යයක ප්‍රශ්නයක් හදාගෙන ප්‍රශ්න දෙපාරක් විතර කියවුවම ලියුවාම ඉබේටම කටපාඩම් හිටිනවා. දැන් ඔය වගේ ක්‍රියාකාරකම් කරද්දි තමයි ඉබේටම මෙතඩේ කටපාඩම් හිටින්නේ. හොඳයි පළවෙනි පොයින්ට් එක හරි. ඒ කියන්නේ ෆස්ට් ස්ටේජ් එක හරි. දැන් අනිවාර්යෙන් මේකෙන් ප්‍රශ්නයක් එනවා. ඒකයි මම මේගොල්ලන්ට කියන්නේ. ඒ වගේම තමයි මේකෙන් ප්‍රශ්නයක් එන්නේ දැන් මම ඇහුවා වගේ නෙමෙයි හැබැයි. හොඳට මතක තියාගන්න. මම දැන් ඇහුවේ ෆස්ට් ස්ටේජ් එක මොකක්ද කියලා විස්තර කරන්න කියලානේ. එහෙමනම් අහන්නේ නැහැ. රයිට්? එහෙම අහන්නේ නැහැ. ඒක අහන්නේ සමහර විට පොඩි සිනාරියෝ එකක් දෙනවා. රයිට්? පොඩි විස්තරයක් දෙනවා. දීලා ඒක ආශ්‍රයෙන් ප්‍රශ්නයක් අහනවා වෙන්න පුළුවන්. හරිද? එහෙම නැත්නම් ඔයගොල්ලන්ට කියන ඔයගොල්ලෝ මේ අහවල හැට ඔයගොල්ලෝ මෙන්න මේ දේ කරන්න ඒකට සඳහා ඔබ ගන්නා පියවර කුමක්ද? Right? So you have joined to a new company, software company, and you are given a post of system analyst. After that, you are asked to design a new system in a ABC company. So what are the steps that you have to follow to develop a new system? දැන් උත්තර දෙන්න ඕනේ. මොකක්ද අපි දෙන උත්තරේ එතකොට? කොහමද අපි ඒකට උත්තර දෙන්නේ එක? දැන් ඔයාව ABC කම්පැනියේ පත් කරලා තියෙනවා. ඔයා තමයි ඒකේ සිස්ටම් ඇනලිසිස්. ඔයාට දීලා තියෙනවා අලුත් සිස්ටම් එකක් ඩෙවලොප් කරන්න කියලා. ඔයා අනුගමනය කළ යුතු මාර්ග මොනවද? ඒකයි අහන්නේ. මොනවද? එතකොට අපිට සිද්ධ වෙනවා ඒ වගේ ප්‍රශ්නයකදී අපිට සිද්ධ වෙනවා මේ SDLC කියන පාඩම රිවිෂන් එකක් යන. ඒ කියන්නේ SDLC කියන පාඩම බොහොම කෙටියෙන් විස්තර ගන්න. මුළු පාඩමම කෙටියෙන් විස්තර කරන්නයි ඒක තියෙන්නේ. නේද? ඔයා සිස්ටම් ඇනලිසිස් එක හැටියට ඔයා කොහොමද මොන වගේ පියවරක්ද අනුගමනය කරන්න කියලා ඇහුවොත් ඒ කියන්නේ අපි සිස්ටම් එක කරන්න ඉස්සෙල්ලා මෙන්න මේ SDLC ස්ටෙප්ස් ටික අනුගමනය කළ යුතුයි කියලා කියන්න ඕනේ. ඒතර එහෙමනම් ඒ ස්ටෙප්ස් මොනවද කියන එක බොහොම පැහැදිලිව කියන්න ඕනේ. එක්කෝ පොයින්ට් බයි පොයින්ට් දාලා එහෙම නැත්නම් පැරග්‍රාෆ් වයිස් දාලා ඒ ස්ටේජස් වල වෙනස්කම් හඳුන්වමින් කියන්න ඕනේ. එතකොට හැම ස්ටේජ් එකක්ම බොහොම කෙටියෙන් වාක්‍ය 3-4කින් කෙටියෙන් විස්තර කරමින් ඉස්සරහට යන්න ඕනේ. හැබැයි ඒ ප්‍රශ්න උත්තර ඔයගොල්ලෝ දන්නවා කියලා. රයිට්? විනාඩි 5ක කාලයක ප්‍රශ්නයක් නම් විනාඩි 15ක් විතර ගන්න එපා දන්නවා කියලා. ඒක බොරු වැඩක්. ඒතකොට මේ ප්‍රශ්නේ දැනට හොඳයි නොදෙන්න එක. ඇයි ඒ? කාලය වැදගත්. අපිට කම්පැටිබල් නෑ එතකොට. එහෙනම් ප්‍රශ්නය දන්න පළියෙන් ගොඩාක් එක ලියන එක නෙමෙයි හපංකම. හැබැයි ඒක අතාරලා යන එකත් නෙමෙයි හපංකම. අපි ටයිම් ටාගට් කරන්නට ඕනේ. ප්‍රශ්නෙට ගැළපෙන විදිහට උත්තර ලියන්න ඕනේ. අවශ්‍ය දේ විතරයි ලියන්න ඕනේ. ඒ කාල සීමාවක් අපි අනුගමනය කරමින් වොච් එකක් ළඟ තියාගෙන ඉුවත් ප්‍රශ්නයක් නෑ. ළඟ තියාගෙන ටාගට් කරන්නට ඕනේ. එතකොට ප්‍රශ්න දාලා ඒ වපසාරිය ලියන්නට ඕනේ ඒ උත්තරේ. ඒ වටපිටාව. එහෙම නැත්නම් බෑ ලියන්න. නේද? එතකොට තමයි කියන දේ. එතකොට ඒ ලියන විදිහෙම අපිට එනවා හැඟීමක් අපිට පුළුවන් කියලා කරන්න. right? right දැන් අපි එතකොට ඊළඟ පොයින්ට් එක බලමු. දෙවෙනි පොයින්ට් එක තමයි මොකද්ද? නෙලින් ඇහෙනවද? ෂෙවොන්
right අපි බලමු ඊළඟ point එක තියෙනවා ඒක තමයි designing the solution හරි දැන් අපි මොනවද කරේ මෙච්චර වෙලා first stage එකේදී පළමුවෙන්ම අපි බැලුවා requirement identifications ඒකෙදී අපි feasibility report එක study කරා ඒකට අනුව ඒක okay වුණාම අපි කරේ information gather කළා information gathering වලදී ඒ කියන්නේ information තොරතුරු හොයා ගැනීමේදී what we do is we are understanding the present situation of the company or the system that means no, most probably the system will be the manual information system that's why you are going always for the new information system no දැන් අපි හැම වෙලේම තොරතුරු පද්ධතියක් හදන්නේ තොරතුරු පද්ධතිය මේ මොනවාද computer base එකක් නෙමෙයි නිසානේ ගොඩක් දුරට හැබැයි සමහර තැන්වල තියෙන computer base but ඒක they are going for a new steps that also can be done නේද ඒකත් වෙන්න පුළුවන් නේ අපේ අලුත් සිස්ටම් එකකට දැන් සිස්ටම් එකත් computer base තමයි නමුත් ඒක හරි නෑ ඒකට ඕනේ අලුත්ම ඊට වඩා හොඳ ඇඩ්වාන්ස් සිස්ටම් එකකට යන්න එතකොටත් අපිට මේ විදිහට යන්න පුළුවන් but the majority of the systems are the computer based system that we are going to create because of the present system is the manual system that's why so we have to understand the all about the manual system or the present system then we have that idea about the what the system is going on what are the inputs of the problem input of the present system and what could be the processes of the present systems and what are the requirement output of the present system we can understand it because we have all the information with us right so that is what we are doing on the first stage so after that the second stage is the stage where we are going to develop the proposed system right we are going to structure it getting all the informations and we are going to develop the architect of the system is the second stage right දෙවෙනි අධීරය තමයි පුතා අපි ඒ අදාළ පද්ධතියේ ආකිටෙක්ට් එක එහෙම නැත්නම් නිර්මාණය එහෙම නැත්නම් හදන විදිය කොහොමද කියන එක අපි තීරණය කරන්නේ ඒකෙදි අන්න එතනදී අපි ඉගෙන ගන්නවා ගොඩාක් දේවල් මොනවාද කොහොමද මේ සිස්ටම් එක මොන වගේ සිස්ටම් එකක්ද මේ සිස්ටම් එකට මොන වගේ ආකිටෙක්ට් එකක්ද එහෙම නැත්නම් මේ සිස්ටම් එකේ යන්න ඕනේ මේ සිස්ටම් එකේ යන්න ඕනේ computer based system එක යන්න ඕනේ මොකද අපි කියන්නේ ඉන්ටර්නෙට් සිස්ටම් එකක් හරහාද එහෙම නැත්නම් ඒක නැතුවද ඇතුවද ඊළඟට GUI ඉන්ටර්ෆේස් එකක්ද යන්න ඕනේ එහෙම නැත්නම් command line ඉන්ටර්ෆේස් එකක්ද මේකට යන්න ඕනේ ඒ ඊට අමතරව මේකදී අපි menu driven system එක කොයි වගේද ඒක menu driven එකක්ද එහෙම නැත්නම් Windows base එකක්ද අන්න ඒවා තීරණය කරන්නේ මෙන්න මේ ස්ටේජ් එකේදී මොකද පුතා මේ menu driven සහ window base කියන්නේ දැන් menu driven කියලා කියන්නේ අපි open කරපුවාම අපිට නෝ පොඩි screen එකක් මෙන්න මේ වගේ options තියෙන තෝරා ගන්න. right? අපි මේ option එක තෝරමු තව screen එකක් තියෙනවා මේ වගේ options තෝරා ගන්න. ඒක click කරාම මේක තව එකක් තියෙනවා ඒක තෝරා ගන්න. මේ click කරොත් මේක එනවා මේ click කරොත් ඒක එනවා. menu. right? අපි Windows නෙමෙයි. නිකන් click වෙනවා. ඒ වගේ එකක්ද අපි හදන්න ඕනේ interface එක. එහෙම නැත්නම් අර මේ සාමාන්‍ය අපේ Windows වල වගේ මේ Windows වෙන වෙනම හදාගෙන යන්න ඕනේ. අන්න ඒ වගේ අපි තීරණය කරන්නේ මේ ඩිසයිනින් ස්ටේජ් එකේදී. ඒ කියන්නේ ඉන්ටර්ෆේස් ඩිසයිනින් කරන්නේ මේ ස්ටේජ් එකේදී කොයි වගේද කියන එක. ඩේටාබේස් ඩිසයින් එක. ඊළඟට ස්ට්‍රක්චර් එක කොයි ආකාරයෙන්ද මේක එන්න ඕනේ ඉස්සෙල්ලා මේ ඉන්ටර්ෆේස් එක ස්ක්‍රීන් එක මොකද්ද ඊළඟට එන්න ඕනේ ආකිටෙක්ට් එක මොකද්ද ඊළඟට ක්ලික් කරම යන්න කොයි ස්ටේජ් එකකටද අන්න ඒවා තීරණය කරන්නේ මෙන්න මේ ස්ටේජ් එකේදී. සෙකන්ඩ් ස්ටේජ් එකේදී. ඊළඟට ඩේටාබේස් එකකට මොන වගේ ඩේටාබේස් එකක්ද ඕනේ? ඒකේ ටේබල්ස් මොනවද? මේ ටේබල්ස් අවශ්‍ය වෙන ෆීල්ඩ්ස් මොනවද? මේ ෆීල්ඩ්ස් වල ඩේටා ටයිප් මොනවද? මේ ඔක්කොම තීරණය කරන්නේ මේ ස්ටේජ් එකේදී. right? එතකොට මේ ස්ටේජ් එක සිස්ටම් ඩිසයිනින් ස්ටේජ් එක සොලියුෂන් ස්ටේජ් එක ලේසි නෑ. right? ඒක විශාල පරාසයක් එක්ක යන්න අර පොත් තොරතුරු දැනගෙන ඒවත් එක තමයි යන්න ඕනේ. පැහැදිලිද? හරි. දැන් අපි ඔයගොල්ලන් පොතේ තියෙන දෙවෙනි ස්ටේජ් එක පොඩ්ඩක් කියව ගන්න ඉක්මනට. second stage එක පොඩ්ඩක් කියව ගන්න.
okay නේද? at this stage මේ stage එකේදී actual designing of the proposed system take place. දැන් අපි proposed system ඒ කියන්නේ අපි develop කරන්න යන යෝජිත පද්ධතිය දැන් තමයි අපි හදන්න යන්නේ කොයි වගේද කියන එක. right? දැන් තමයි අපි හදන්න යන්නේ. right? some activity related to the designs ඒ කියන්නේ මේ මොහොතේදී කියන්නේ එහෙම හදන්න යන අවස්ථාවේදී අපි කරන ක්‍රියාමාර්ග මේ ස්ටේජ් එකේදී සෙකන්ඩ් ස්ටේජ් එකේ යන ක්‍රියාමාර්ග කීපයක් තමයි point by point දීලා තියෙන්නේ. එකක් තමයි මේ point by 1 2 3කට මේක අනිවාර්යෙන් පණික එක වෙන්න ඕනේ කියලා එහෙම නිතියන්නේ. නමුත් කල යුතු දේවල් points වලින් දීලා තියෙනවා. right? identifying the software and the software architecture. අපි දැන් බලනවා මේ සිස්ටම් එකට අනුව මේ තියෙන අවශ්‍යතා අනුව අපි ගොඩාක්ම අපිට ගැලපෙන්නේ මොන වගේ ආකිටෙක්ට් එකක්ද මොන වගේ softwareද පාවිච්චි කරන්න. ඒ කියන්නේ මම පාවිච්චි කරන C# ද Java ද එහෙම නැත්නම් වෙනත් මොකක් හරි programming language එකක්ද කියලා ස්ටඩි කරලා තීරණය කරන්න ඕනේ. හැබැයි ඒක තීරණය වෙනවා කස්ටමර් ඉල්ලන software එක සහ මේකේ අවශ්‍යතාවය දෙක ටැලි කරලා ඩිස්කස් කරලා තමයි තීරණය කරන්නේ කොයි එකද කියන එක. right? ඒකම user interface එක. right? user interface එක කොයි වගේ interface එකක්ද දෙන්න ඕනේ කියන එක. දැන් ඒ කියන්නේ පුතා අපි තීරණය කරන මෙන්න මෙහෙම දෙයක් නේ. දැන් මේ අපි හදන සිස්ටම් එක 2 3 4 ළමයි වගේ වසර ළමයින්ට නම් 2 වසර 3 වසර ළමයි වගේ ළමයින්ට නම් මේ ඉන්ටර්ෆේස් එක නිකන් අභ්‍යවකාශය වගේ ලොකු දේවල් දාලා දෙමුණත් හරියනවද? එහෙම නැත්නම් අපි මේ අන්වීක්ෂ දාලා එහෙම නැත්නම් අර ලොකු ගණිත වගේ පින්තූර දාලා එහෙම දැම්මොත් එහෙම මේ ළමයාට ඒක ඕකේද? නැහැ. අපි ඉන්ටර්ෆේස් එක සහ ඒක දානනේ මොකද්ද? ළමයින්ට කරන්නේ විදිහට පුංචි මල් දාලා අනේ ලස්සන හාවෝ ඉන්න වගේ ඒවා දාලා නිකන් ඒ විදිහට ළමයින්ට කරන්නේ දෙන්නේ අපි හදන්න ඕනේ. එහෙනම් ඉන්ටර්ෆේස් එක මොන විදිහද දෙන්න ඕනේ කියලා තීරණය වෙන්නේ මේ අවධියේදී තමයි. ඒ ඉන්ටර්ෆේස් එක මම කියන්නේ ඉන්ටර්ෆේස් එකයි. හැබැයි ඒ ඉන්ටර්ෆේස් එක භාවිත කරන ටෙක්නොලොජි එක මෙතඩ් එක මොකක්ද කියලා අපි තීරණය කරන්නේ මේකේ. ඒ නිසා අපිට මේ ස්ටේජ් එකේ ඉතාල වැදගත් වෙනවා ඒක. ඊළඟට තමයි මේකෙදී අපිට වැදගත් වෙන කාරණාව තමයි හાર્ඩ්වෙයාර්. මොන කාරණෝද මොන දේවල්ද අපි මේ සඳහා භාවිත කරන්නේ. දැන් හිතන්නකෝ කම්පැනි රික්වයර්මන්ට් එකක් තමයි ෆින්ගර්ප්‍රින්ට් තියලා මිනිස්සුන්ගේ එන එක බලන්න ඕනේ මේ සිස්ටම් එක හරහා. එතකොට ෆින්ගර්ප්‍රින්ට් තියන්න නම් අවශ්‍යනේ මොනවද? නිකම්ම මැෂින් එක කම්පියුටර් එකෙන් හරියනවද? ප්‍රෝග්‍රෑම් එකෙන් හරියනවද? නෑ. අපිට අවශ්‍යයි මොනවද? ෆින්ගර්ප්‍රින්ට් මැෂින් අවශ්‍යයි. නේද? ඒතර මේ ෆින්ගර්ප්‍රින්ට් මැෂින් එක කොයි ෆින්ගර්ප්‍රින්ට් මැෂින් එකක්ද වෙන්න ඕනේ? කියන්නේ just a fingerprint or there are many types of fingerprints. So what kind of fingerprints you want? හරිද? ඊට අමතරව ඒ වගේ වෙලාවකදී අපි තමකෝ විවිධ අපි තමකෝ face recognition ද ගන්නෙ. අපි password දාන්න ඕනේ කියමුකෝ. password method එක තමයි face recognition එකද fingerprints ද එහෙම නැත්නම් වෙනත් මොකක් හරි method එකක්ද එහෙම නැත්නම් අර numbers code වගේ ඒවා ගහනවද? අපි ඔය ගැන තීරණය කරන්න ඕනේ නේ. එතකොට එහෙමනම් user interface එක වගේම තමයි hardware requirement එකත් වැදගත් වෙනවා. දැන් අපි හිතමුකෝ මේ ප්‍රෝග්‍රෑම් එක හදන්නේ නිකම්ම කම්පියුටර් එකත් එක්ක නෙමෙයි. විශාල database එකක් control කරන්න. එහෙමනම් අපිට dual core හරි i3 හරි machine එකක් ගැනත් වැඩක් තියනවද? සමහර විට වැඩක් නැහැ. වැඩක් නැහැ කියන්නේ එක ස්පීඩ් නැහැ. එහෙනම් අපිට අවශ්‍ය වෙන අපේ requirement එක ගන්න වෙන machine එකක් ගන්න. එහෙනම් අපි මෙතනදී තමයි අපි කියන්නේ අපිට requirements මොන වගේ hardware requirements වෙන්නේ කියලා. machine එක කොයි වගේද? hard disk එක කොයි වගේද? අපි machine memory එක කොච්චර ප්‍රමාණයක් තියෙන්න ඕනද? ඊළඟට වෙනත් devices අවශ්‍ය නම් ඒවා මොනවද? නේද? ඒතර ඒ ගැන අපිට හිතන්න වෙනවා. right? හොඳයි. ඊළඟට ඒකේ තියෙනවා ඊළඟට තමයි identification of the dependency of each subsystem. subsystem ගොඩක් තියෙනවානේ. මේ subsystem මේවත් එක්ක කොයි ආකාරයකද dependencies වෙන්නේ කියන එක. දැන් උදාහරණයක් වශයෙන් මම මෙහෙම කිව්වොත් හරි.
බැංකුවක ක්ලාක් කෙනෙක් ඉස්සරහා ඉන්න ක්ලාක් ඉන්නවනේ අපි සල්ලි දුන්නාම පාස්පෝර්ට් අප්ඩේට් කරන්නේ. දැන් එයාට පාස්වර්ඩ් එකක් ගාලා ඒ සිස්ටම් එකට ලොග් වෙන්න පුළුවන් නේ. නමුත් මේ යම්කිසි ආකාරයෙන් එයා එන්ටර් කරපු දෙයක් එයාට වැරදුනා කියමුකෝ. රුපියල් 50000ක් ගන්නකො ලක්ෂ 5ක් ගහලා. 0.50 වැඩියෙන් දාලා. ඒ වගේම හිතන්නකො පොඩ්ඩක් මොකක් හරි. එතකොට එයාට ඒක බැක් කරන්න ඕනේ. නැත්නම් අයින් කරන්න ඕනේ. එයාට අයින් කරන්න බෑ. එයා ගිහිල්ලා සුපර්වයිසර් කියන්න ඕනේ මට බැක් නම්බර් එකක් දෙන්න. එහෙම නැත්නම් මට දෙන්න මං වැරදිලා ගැහුවා කියලා. ඊට පස්සේ සුපර්වයිසර් තමයි එයාට අවසර දෙන්නේ එතනදී. එහෙනම් අපේ සිස්ටම් එක තුලින් අපි තීරණය කරන්න ඕනේ ඩිසයිනර් කොයි ආකාරයේ විදියටද මේ සිස්ටම් සබ් සිස්ටම් එක අතර සහසම්බන්ධකම් තියෙන්නේ කියන එක. ඒ කියන්නේ ක්ලාක්ට ඕන විදියට වැරදුනාම මකලා දාන්නයි ආයෙ වුණාම ගණ්ඩයි කරන්නයි එහෙම දාන්න ගියොත් ඕන සල්ලියක් ඕනලා කරා ඕන සල්ලියක් දාන්න පුළුවන් නේ කරන්නේ. එහෙම පුළුවන් නේ කරන්නේ. බැරිද? පුළුවන්. මම උදේ පාන්දර මේලා ලක්ෂ 10ක් විතර අරගෙන මගේ යාළුවට දෙන ආරම්පලයන් ගිහලා බිස්නස් කරලා මට හවස 5න් ඉස්සර ගෙනත් දියන් කියලා. බැරිද? පුළුවන් කරන්න. ඊට පස්සේ යාළුවා මොකද අරන් ගිහලා බිස්නස් කරලා දවසේ කුලියට එක මාරු කරලා උත් ලක්ෂයක් විතර අරගෙන මටත් ලක්ෂයක් විතර ගෙනත් දෙනවා. එහෙම කරන්න බැරිද? එහෙම කරන්න පුළුවන් අර වගේ සිස්ටම් එකක් නෑ. පුළුවන් කරන්න. ඒක නිසා තමයි මේ වගේ සිස්ටම් ඩිසයින් කරද්දී මොන වගේ ඩිපෙන්ඩන්සි එකක් තියෙනවද ඒ සබ් සිස්ටම් අතර කියන එක අපිට තහවුරු කරන්න පුළුවන්. ඉතින් ඒකත් වැදගත් කාරණාවක් ඒ තුල. රයිට්. ඊළඟට අපි ඩිසයිඩ් කරනවා ඊළඟට මොන වගේ ඔපරේටින් සිස්ටම් එකක් මතද මේක යපෙන්නේ? මේක Windows මත විතරක්ද? එහෙම නැත්නම් ඕන ඔපරේටින් සිස්ටම් එකකට යන්න පුළුවන්ද? මොන්න මේ ආදී දේවල් ගැන අපි හිතන්න වෙනවා. ඊළඟට අපි ඊට පස්සේ හිතන්න වෙනවා අපිට databases ගැන. අපි එන්ටර් කරන මේ data ගිහලා කොයිද සේව් වෙන්නේ? මොන වගේ database එකක්ද මම මේන්ටේන් කරන්න ඕනේ? එතකොට මේ database දත්ත රඳවා ගන්න කොයි ආකාරයෙන්ද? ඒවා මම කොහොමද ඒවා මම කොහොමද print කරන්නේ? ආදී වශයෙන් උත්තර අපිට එතනදී කොහොමද වෙන්න ඕනේ කියලා සටහනක් ලැබිය යුතුයි. system designer. right? ඊළඟට තමයි අපිට අන්තිම වශයෙන්ම මේ ටෙස්ට් කරන්න කොහොමද කියලා ඔක්කොම ඒ ටික කොහොම බලලා ටෙස්ට් කරලා කරනවා. તો ඔය පුතා ඔය වගේ දේවල් කරද්දී අපිට ප්‍රධාන වශයෙන් මෙතන අවශ්‍ය වෙනවා දෙකක් තමයි එකක් තමයි අපි මේ ඩෙවලොප් කරන මේ ප්‍රොපෝස් සිස්ටම් එක මෙන්න මෙහෙමයි වෙන්නේ මේ සිස්ටම් එක වැඩ කරන්නේ මෙන්න මෙහෙමයි කියලා අපි ඩිසයින් කරාට පස්සේ පුතේ කස්ටමර්ට ගිහිල්ලා කියන්න ඕනේ ප්‍රෝග්‍රෑම් කරන්න ඉස්සෙල්ලා සිස්ටම් එක හදලා ප්‍රොපෝස් කරලා ඔක්කොම කරලා ඩිසයින් කරලා පස්සේ කස්ටමර්ට කියන්න මෙන්න මේ මහත්යෝ ඔයාගේ සිස්ටම් එක වැඩ කරන්නේ මෙන්න මෙහෙමයි ඉස්සලාම වංක මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් එනවා ඒක මෙන්න මෙහෙම පාස්වර්ඩ් එකව මෙන්න මෙහෙම යනවා මෙහෙම වෙනවා මේක යන්න පුළුවන් මෙයාට විතරයි අනේ මෙහෙම කිය මොනවාද අපි කස්ටමර්ට අපේ ප්‍රොපෝස් සිස්ටම් එක පැහැදිලි කරන්න ඕනේ. එහෙම කරොත් තමයි කස්ටමර් හිතන්නේ මේක තමයි මගේ අවශ්‍යතාවය. මට හරි මට සැටිස් කියලා කියන්නේ. සමහරවිට කස්ටමර් කියන්න බෝන අපි යට Nokia ප්‍රෝග්‍රෑම් එක ලියුවොත් මොකද වෙන්නේ? කස්ටමර් කියනවා ඕක නෙමෙයි මම ඉල්ලුවේ මට ඕක එපා. මට ඕක එපා කිව්වොත් මොකද වෙන්නේ? අර ලක්ෂ ගණනක් විතර යට කරගෙන අපි හදාගෙන මිනිස්සුන් පඩි දින හදාගෙන කරපු ප්‍රෝග්‍රෑම් එක මොකද වෙන්නේ? එයා එපා කියනවා නිකම්ම නිකන් අපිට ගොඩක් පාඩු වෙනවා. ඒ නිසා අපි ඩිසයින් කරලා පස්සේ සිස්ටම් ඇනලිසිස් කරලා පස්සේ අපි කස්ටමර්ගෙන් මේ තේරුම් කරලා දීලා ඕකේ එක ගන්න ඕනේ. එහෙමනම් කස්ටමර් තේරුම් ගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඒ කියන්නේ ඇල්ගොරිතම් එකක්. ඇල්ගොරිතම් එක කියලා කියන්නේ ප්‍රශ්නයක් විසඳන මෙන්න මෙහෙමයි කියලා pure විසඳන විදිහ. So the steps of how we are going to solve the problem is called an algorithm. So now the system analysis designs proposes the new system and then he has to develop the algorithm. So algorithm has to explain the customer. So customer has to understand that, and if the customer says it's okay, up to that he has to do it. Right? Then what we do is customer, so we can explain that customer this is we are going to do. So අපිට ලියන්න පුළුවන් අපිට explain කරන නම් customer ට මොන ආකාර දෙයක එකක් තමයි flow chart එකකින් අනිත් එක pseudo code එකකින්. එක්ක flow chart එකක් කරා එහෙම නැත්නම් pseudo code එකක් කරා customer දැනුවත් කිරීම කරනවා මේ system designing කියන part එකේදී. එහෙම කරලා බලලා customer කියන දේවල් modification උත් කරලා ඔක්කොම කරලා okay කිව්වට පස්සේ තමයි ඊළඟ stage එකට යන්නේ. හරිද තේරුණාද?
right දැන් ප්‍රශ්න තියෙන නම් අහන්න දෙවෙනි ස්ටේජ් එකේ ඉක්මනට ඔක නොතේරුණු තැනක් හරි ගැටලු සහගත තැනක් හරි තියෙන ඉක්මනට අහන්න බෑ ඔව් කො ඉක්මන් කරන්න හරිද මොකුත් නැද්ද නෑ හරි එහෙනම් මොකුත් නැත්නම් අපි යන් ඊළඟ තුන්වෙනි ස්ටේජ් එකට තුන්වෙනි අධ්‍යයනය බලමු අපි so the coding in the coding system right in the coding system what we are going to do is actually in this stage there is nothing a heavy work but only the thing is if you are very fluent in program writing so just simply you can write the programming according to the design done by the system analysis or the system designer right because everything is set everything architecture is given it is given everything what we have to do so the programmer has what to do according to the given instructions by the system designing right so he has to follow up then do the programming that's all there is no part a big part here but it is expensive why so writing program is not easy and the company has to pay a lot of money for the programmers why because normally a program is not done by a person program is done by a series of a person or a number of persons number of programmers so they do a part by part or the step by step some sort of programs right ඒකවල එකපාර මුළු ප්‍රෝග්‍රෑම් එක හදන්නෙත් නෑ තනි පුජ්‍යලයක් ඇත්තෙත් නෑ ඒකට කණ්ඩායමක් ඉන්න ඕනේ ඒ කොටස් වලින් තමයි ඒගොල්ලෝ හදන්නේ කොටස් වලින් තමයි හදන්නේ right එතකොට දැන් අපි හිතමුකෝ සිස්ටම් එකක් ඩෙවලොප් කරලා හිතන්න ගන්න වර්ඩ් ප්‍රොසෙසින් software එක කියලා word processing software කියලා right ඒකේ ෆයිල් මෙනු එක කණ්ඩායමක් හදනවා edit මෙනු එක තව කණ්ඩායමක් හදනවා right ඊළඟට තියෙනවා නේද insert මෙනු එක තව කණ්ඩායමක් හදනවා so some group of programmers they do that like that no so after that what they do is they make them together and work as a one file right so they are specializing on those part ඒ වගේ එහෙම හදන්න. ඉතින් ඒ නිසා ගොඩක් software programmers ලා ඉන්නවා.
ඉතින් ඒකට සෑහෙන්න ගෙවන්න ඕනේ. ඉතින් ඒවා ගොඩක් දෙන්න පැඩි ගෙවනවා කියන්නේ ලේසි නෑ. right? It's expensive part. ඒ හින්දා තමයි පුතේ අද වර්තමාන කාලේ ගොඩක් ළමයි software engineering තෝරගන්නේ. ගොඩක් අය මේ මම අහපුවම කියනවා ඒ 7-8ක් කරන් තියන අය රක් ගාලා යනවා ඔය මැස් පැත්තට මැත්ස් වගේ ඒවා කරනවා. right? ඊට පස්සේ ඒගොල්ලෝ ඒක කොහොමද කොට දාගන්න. ඊට පස්සේ ඒගොල්ලෝ යන්නේ කොහටද? software engineering පැත්ත. බහුතරයක් කියන්නේ පුතා software engineering කරන්න private university වලට ඒකට හේතුව අවුරුදු 3 නම් 3 2 නම් 2 ඒකේ හරියට මේකට සාහිතිකයක් හම්බ නැහැ. පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව ඒවල ටිකක් මහන්සියලා ඒගොල්ලෝ ඒවා කරනවා. එක වැඩ දීලා කරලා අම්බරලා කරලා කොටලා ගන්නවා ඒ මහන්සි කරලා ගන්නවා කියන්නේ හොඳටම ගන්නවා. දැන් සුළුතරයක් තමයි ඔය රජයේ යුනිවර්සිටි යන්නේ. ඒ වලට ගියාම අපි දන්නේ නැහැ පුතා ඇත්තටම මට දැන් අවුරුදු 3යි මගේ කෝස් එක අවුරුදු 5කින්වත් මට සාහිතියක් හම්බ වෙන්නේ කියන්නේ දන්නේ. ඇයි? අර පිකටින් මේ පිකටින් අර උත්සව මේකට වහලා එකට වහලා අරව කරලා මේව කරලා දන්නේ. ඒක නිසා අර සාමාන්‍යයෙන් මොකද කරන්නේ ටක් ගාලා යන්තම් O level ටික A level ටිකක් මේ කොහොමද කරගන්න පටස් ගාලා වෙන සල්ලි තියන අය යනවා යුනිවර්සිටි කියලා ඉගෙනගෙන එහෙම යනවා. සල්ලි නැති අපි මොනව කරන්නද නේ? ඉතින් අපි උත්සාහ කරන්න ඕන මොනව කරන්නද? කොහොම හරි කරලා එකපාරෙම යුනිවර්සිටි එකට ග්‍රේඩ් එක දාගෙන යුනිවර්සිටි කරාම යන්න. ඒ අනාතරතුරේදී ජොබ් කට්ටක් හොයාගෙන වැඩේ කරන් යන්න. එහෙමයි කරන්න ඕනේ. නේ ජොබ් එකක් කරන් මේ වගේ තමයි යන්න ඕනේ. හොඳයි. ඒතර මේ coding the solution කියන එකේදී අපිට තියෙන්නේ system analysis ගේ structure එකට අනුව කියනවා program එක පාවිච්චි කරලා coding නිර්මාණය කිරීම තමයි කරන්න තියෙන්නේ. එහෙනම් එතනදී මොකද්ද වෙන්නේ? system designer design කරපු අර flow chart හෝ pseudo code කියන ඒවා පාවිච්චි කරලා ඒක දිහා බලාගෙන program ලියන තමයි කරන්නේ. Right? So what the coding phrase done? In the coding phrase, what we have to do is you have to develop the programming according to the instructions given by the system designer's report. Right? Where you have to they have to do a group of people. They are here, group of people, they do a part of that, the others are doing part of that, like that. Then after they get together, join together, and they make it done it. Right? right එතකොට ඒක ඕකේ නේද දැන් එතකොට තර්ඩ් එක හරි ඊළඟ ස්ටේජ් එක මොකද්ද ඔව් පුතා ඊළඟ ස්ටේජ් එක තමයි දැන් ඔන්න කෝඩින් කරා ඔව් අපි කෝඩින් කරලා ඉවර කළා ඊට පස්සේ අපි යනවා ටෙස්ටිං එක දැන් මං කිව්වා නේද පුතා මෙන්න මෙතන තියෙනවායි කියලා මේ කට්ටිය වෙනම හදනවා මේ කට්ටිය වෙනම හදනවා මේව හදනවා කියලා කිව්වා නේද මේ වෙනම හදන මේවා ටික මොකද කරන්නේ එකකට දාන එක තමයි කරන්නේ ඔක. ඒගොල්ලෝ එකකට දාලා ඉස්සලා මේක ටෙස්ට් කරලා බලන තනියමද මේක ඕකේද ඊට පස්සේ මේක ටෙස්ට් කරලා බලන ඕකේද මේක ටෙස්ට් කරලා ඕකේද ඕකේ නම් මේ ටික ඔක්කොම එක ටෙස්ට් කරලා බලන ඒ ටික ඕකේද ඊට පස්සේ ඔන්නෝම ඒ ටෙස්ටිං කරලා අපි ඒ ඔක්කොම ටෙස්ටිං ස්ටේජ් එක තමයි ඒක තියෙන්නේ. ඒතර යුනිට් ටෙස්ටිං කියලා කියන්නේ මෙන්න මේ වගේ තනියම ගත්ත ටෙස්ට් එකක් හදන එක යුනිට් ටෙස්ටිං කියලා කියන්නේ. ඊළඟ ඉන්ටිග්‍රේටඩ් ටෙස්ටිං කියලා කියන්නේ මේ දෙක මේවා අතර එකිනෙකට සම්බන්ධව වැඩ කරනවාද කියලා ටෙස්ට් කරලා බලන එක. සිස්ටම් ටෙස්ටිං කියලා කියන්නේ ඒ ඔක්කොම සිස්ටම් එකකට ගත්තොත් ඒක වැඩ කරන්න පුළුවන්ද ඕකේද කියලා බලන්න. ඊළඟ ඇක්සෙප්ටඩ් ටෙස්ටිං කියන්නේ කස්ටමර් මේක වැඩ කරලා බලද්දී කස්ටමර්ට ඒක තුල වැඩ කරගෙන යන්න පුළුවන් කමක් තියෙනවද මොකද කියලා බලලා කස්ටමර් හරහා කස්ටමර්ගේ පැත්තෙන් වැඩ කරලා චෙක් කරන එක තමයි ඇක්සෙප්ටඩ් ටෙස්ටිං කියලා කියන්නේ. ඒ කියන්නේ මේ විදිහට අපිට අපේ ආදාන සිස්ටම් එක ටෙස්ට් කරන එක. ඒකෙන් පස්සේ මොකද කරන්නේ අපි? ටෙස්ට් කරලා ඔක්කොම ඕකේ වුණාට පස්සේ අපි අරන් යනවා සිස්ටම් එක ඉන්ස්ටෝල් කරන්න. නේද? ඉන්ස්ටෝල් කරන්න කියන්නේ අපි අරන් ගිහලා ඒක අපි අදාළ තැනට දාන එක. නේ? එහෙනම් යුනිට් ටෙස්ටිං කියලා අපි කියනවා. නෑ sorry ඉන්ස්ටොලේෂන්ස් කියලා කියනවා. එතන මේ ඉන්ස්ටොලේෂන්ස් කරන්න පුළුවන් ටෙස්ටිං ඉන්ස්ටොලේෂන් කරන්න පුළුවන් අවස්ථා කීපයක් තියෙනවා. එකක් තමයි direct employment. ඒ කියන්නේ අපි ගිහලා සිස්ටම් එක ඉන්ස්ටෝල් කරපුවාම කෙලින්ම පරණ සිස්ටම් එක ඔක්කොම අයින් කරලා අලුත් සිස්ටම් එක දාලා වැඩ කරනවා. ඩිරෙක්ට් සිස්ටම් එක.
අනිත් එක තමයි අපි කියන්නේ parallel installations එක parallel deployment කියලා කියනවා. ඒකෙදි කරන්නේ මොකද්ද? පරණ සිස්ටම් එකේ යන අතරතුරේදී ඒක ක්‍රියාකාරීත්වය දිගටදී අපි අලුත් සිස්ටම් එකක් දාලා ඒකත් ඒකට සමානුපාතිකව වැඩ කරන් යන එක. ඊළඟට පයිලට් සිස්ටම් කියලා කියන්නේ ඒකයි මේකයි දෙක අතර සහසම්බන්ධතාවයකින් මේකෙන් කරනවා පොඩ්ඩක් මේකට යනවා මේකෙන් කරනවා පොඩ්ඩක් යනවා ඒ විදිහට කරා ඒ කෙනෙක්ට යන එක. හතරවෙනි එක තමයි ෆ්‍රේස් සිස්ටම් කියලා කියන්නේ ඉස්සලාම මුළු පද්ධතිය ඔක්කොම එකපාර දාන්න නැතුව එක කොටසක් දාලා ඒක ඕකේ වුණාට පස්සේ ඊළඟ කොටසට ඊළඟ පද්ධතිය ඊළඟ කොටස වැඩ කරනවා කොටසින් කොටස ෆ්‍රේස් එකෙන් ෆ්‍රේස් එක සිස්ටම් එක ඉන්ස්ටොලේෂන් කර කර යන එක තමයි කරන්නේ. ඒතර සාමාන්‍යයෙන් ෆ්‍රේස් ඩෙවලොප්මන්ට් ඩිප්ලොයිමන්ට් එකක් පුතේ ලොකු සිස්ටම් එකකට තමයි ගොඩක්ම කරන්නේ. පොඩි සිස්ටම් එකක් නෙමෙයි. ඒ කියන්නේ ලොකු එකක් තියනනම් ඒක එකපාර කරන්න අමාරු නිසා කොටසෙන් කොටස ඉන්ස්ටෝල් කර කර ඒක ටෙස්ටිංగ్ කරලා ඔක්කොම කරලා දානවා. ඒ විදිහට තමයි ඒකෙදි වැඩ කරන්නේ. එතකොට ඒක තමයි ඒ ස්ටේජ් එක වෙන්නේ. එතකොට 6 වෙනි ස්ටේජ් එක කියන්නේ මේන්ටෙනන්ස් ස්ටේජ් එක. මේන්ටෙනන්ස් ස්ටේජ් එකේ වෙන්නේ මොකද්ද? මේ පද්ධති හරියට වැඩ කරනවාද කියලා බලන එක. ඒක ට්‍රේනින් කරන එක. ඒ අදාළ සිස්ටම් එකේ යට ට්‍රේනින් කරන එක. නේ ට්‍රේන් කරන්න දෙන එක. ඒක උදාහරණයක් වශයෙන් අලුතින් දාපු ගම එකපාර එම්ප්ලොයිලට බෑනේ. ඒ එම්ප්ලොයිස්ට ට්‍රේනින් කරන්න ට්‍රේනින් සෙෂන් දෙන්න පුළුවන්. ඊළඟට බාලංගන යද්දී ඒකේ ඒ සිස්ටම් එකේ අඩුපාඩු තියෙන ඒවා අපි අප්ඩේට් කරන්න හදන්න ඕනේ. ඒගොල්ලෝ ඒ වැඩ කරගෙන තමයි ගොන්න තේරෙන්නේ මේකට මේ වගේ කැලලක් දැම්මම හොඳයි. මේක අයින් කරා නම් හොඳයි කියලා වගේ දේ. ඒතකොට අපි ඒවා අප්ඩේට් කරන්න ඕනේ. සමහරට මේ සිස්ටම් එක අප්ග්‍රේඩ් කරන්න ඕනේ. මොකද පුතා අප්ග්‍රේඩ් කියන්නේ? වැඩ කාලයක් වැඩ කරන් යද්දී හිතන්නකෝ සිස්ටම් එක අපි හදන වැඩ කරන් යනවා කාලයක් ඒකේ ඉන්ටර්නෙට් සම්බන්ධයක් කරලා නැහැ. ඉන්ටර්නෙට් එක සම්බන්ධ වෙලා නැහැ. නමුත් අපි වැඩ කරන් යනවා. නමුත් ඒ ආයතන ටිකක් දිනු වෙගෙන නැද්දී ඉන්ටර්නෙට් එකත් එක්ක වෙබ්සයිට් එකත් එක්ක ගනුදෙනු කරගෙන යන්න පටන් ගන්නවා. ආයතන අර සිස්ටම් එකේ වෙබ්සයිට් එක ගනුදෙනු කරන්න අවස්ථාවක් නැහැ. ආයතන මොකද කරන්නේ? ඒගොල්ලෝ අර කම්පැනිට කියනවා මෙහෙම දෙයක් තියෙනවා අපිට මේක මේ වගේ දෙයක් කර ගන්නවා. ඒතර මොකද කරන්නේ? මේ පද්ධතිය අප්ග්‍රේඩ් කරනවා. ඒ තියෙන තත්ත්වවල ඉහළ තත්ත්වයකට ඒක ගන්න එකයි අප්ග්‍රේඩ් කරනවා කියලා කියන්නේ. අප්ඩේට් කරනවා කියලා කියන්නේ තියෙන සිස්ටම් එකේ අඩුපාඩු හදලා ඒක නිවැරදි කරන එක තමයි අප්ඩේට් කරනවා කියලා කියන්නේ. රයිට්? ඔන්න ඔය විදිහට අලුතෙන් ඒවා දාන ඒවා තියෙනවා අයින් කරන ඒවා තියෙන එකට අලුත් දේවල් එකතු කරන ඒවා ඒකේ තියෙන වැරදි නිවැරදි කරන ඒවා සහ මේන්ටේන් කරන එක මේවා තමයි ඔය අන්තිමට මේන්ටේනන්ස් ස්ටේජ් එකේදී සිදු වෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි අපිට SDLC කියන පාඩමේ කොටස් 6 ගැන ස්ටඩි කරන්න තියෙන්නේ. මම ප්‍රශ්න තියෙනවා නම් අහන්න බන්ටක් ගාලා. ගැටලු මොන හරි තියෙනවද ඒකේ? ඔව් පුතේ. ඉක්ම කරන්න මොන හරි තියෙනවද අහන්න ඉෂුස්? චනුගේ චනුගේ මොකද නැහැ? මිෂෙල් සවිතෝ ඔව්ද මොනවද තියෙන්නේ? ඔව් නෑ සර් දැන් හරි ඒ ටික තියෙනවා. දැන් ඕගොල්ලෝ ඔය ටික අතදරක් වගේ මතක තියාගන්න හැමෝම රයි. හොඳයි පුතේ එහෙනම් අපි අද නැවත කරමු. අපි next week ආයේ නැවත මේ වෙලාවට සම්බන්ධ වෙමු. මට අද පොඩි මිස්ටේක් එකක් කළා මේ ලින්ක් එක පොඩ්ඩක් වැරදිලා වෙනතකට ගිහලා ඊට පස්සේ මම ආයෙ ඔයාලට දැම්ම මේකයි. මොනියම ඔය වගේ පොඩි මෙයා වුණොත් පොඩ්ඩක් මම ටග් ගාලා ඔයගොල්ලෝ මෙසේජ් එකක් දාලා මතක් කරන්න නිකන් හරිය. ඒ වෙලාවට මාවේ නැත්තම් මට ලින්ක් එක වෙනතකට ගිහලා ඊට පස්සේ මම ටග් ගාලා ඒ වෙලෙම තමයි ඔයගොල්ලන්ට දැම්මේ මම ගෲප් එකට. වෙන ගෲප් එකකට දාලා තියෙන ලින්ක් එක ඒකයි. වැරදිලා. ඕකේ එහෙනම් අපි next week ආයෙ නැවත හම්බෙමු. අපි next week එකත් මම ඔයගොල්ලන්ට මේ වගේ රිවිෂන් ක්ලාස් එකකට මම අවස්ථාව දෙන්නම්. හැබැයි ඊළඟ week එකේ ඉඳලා අපි පාස් පේපර්ස් ටිකක් පටන් ගමු නැත්නම් අපිට කාලෙ මදි ඒකෙන්ද රිවිෂන් එකක් අපිට next week එකේ බලමු. right එහෙනම් අපි දියමු. God bless you වෙන පුතේ. good උසර්ණයි JCP රෑමෝටම. Thank you sir. God bless you. God bless you. God bless you, sir. God bless you.